ආයිබෝන් කියලා පිළිගන්නවා SL මෙනු YouTube channel එකෙන් එන තවත් තාක්ෂණික අලුත් වීඩියෝ එකක් මගේ යාළුවා හැමෝම. හරි යාළුවනේ. ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි මට Facebook එකට ඒ වගේම කමෙන්ට් වලින් මේ වගේ ගොඩක් අය අහපු ප්‍රශ්නයක් තමයි අපේ ෆෝන් එකේ එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ ගේම් ගහද්දී ගේම් ප්ලේ කරද්දී හිර වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක රත් වෙනවා. ඉතින් මම මේකට ගොඩක් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් මම හිතුවා මේක ඉතින් තවත් වීඩියෝ එකකින් ඔයාලට කියලා දුන්නොත් අලුත් විදියකට හොඳයි කියලා. ඉතින් ඒක හින්දා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ගොඩක් අයට මේකට ප්‍රධානම හේතුව තමයි ඔයාගේ ෆෝන් එකේ RAM එක 1GB 2GB වගේ රන් වුණොත් එමේ ඉතින් මේක හැමෝටම බලපාන කාරණාවක්. මොකද RAM එක කියන්නේ తాවකාලික මතකයක්. ඒ කියන්නේ ස්ටෝරේජ් එක වගේ නෙමෙයි. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ මෙමරි එක වගේ නෙමෙයි. මොකද ෆෝන් එකේ මෙමරි කියන්නේ අපි ෆොටෝ එකක් ගැහුවොත් ඒක අපි ඩිලීට් කරනකම් එහෙම නැත්නම් ඒක මොකක් හෝ වෙලා ඩිලීට් වෙනකම් ඒක අපේ ෆෝන් එකේ ගැලරියේ තියෙනවා. ඉතින් RAM එක කියන්නේ එහෙම එකක් නෙමෙයි. తాවකාලික මතකයක්. ඔයා ගේම් එකක් ප්ලේ කරොත් ඒ ගේම් එකේ දෙන ඔයා දෙන කමාන්ඩ් එහෙම නැත්නම් ඔයා දෙන ඔයා ප්ලේ කරන හැටි මේ RAM එකේ තමයි ඒක ගබඩා කරගන්න. ඉතින් ඔයා ෆෝන් එක ඔන් කරලා ඔෆ් කරද්දී මේක නැවතත් නැති වෙනවා. ඉතින් මේකට ගොඩක් බලපාන ෆෝන් එක රත් වෙනවා. ඉතින් මේකට විසඳුමක් විදිහට තමයි මම වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ වගේ වීඩියෝ ඉස්සරහට බලන්න අවශ්‍යද? ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕනේ නම් කරන්න තියෙන්නේ පොඩි වැඩ. වීඩියෝ එකට තියෙන රතු පාට subscribe කියන බටන් එක ක්ලික් කරගන්න. ඉතින් මම වීඩියෝ අප්ලෝඩ් කරපුවම notification එක මාර්ගම ඔයාගේ ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එතනින් ඉන්න bell icon එකත් all notification මතකතුව ක්ලික් කරගන්න. ඒ වගේම වීඩියෝ එක මොන හරි ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ නොදන්න යාළුවන්ට මතකතුව ෂෙයා කරන්න. මොකද යාළුවෝ ඔය ෂෙයා කරන යාළුවටත් මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙනවා අනිවාර්යෙන්. වීඩියෝ එක ගැන ප්‍රශ්න තියෙනවා නම් ඔයත් මේ වගේ දේවල් දන්නව නම් නොදන්නටත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා යන්න එයාලට දැනගනි. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ එකකින් කතා කරමු. හරි යාළුවනේ. ඉතින් මම ඔයාලට කිව්වා මේකට ගොඩක් වෙලා බලපන්න RAM එක කියලා. ඉතින් අපිට මේ ෆෝන් එකේ තියෙන RAM එක වැඩි කරගැනීමේ හැකියාව තියෙන. ඒ කියන්නේ වගේ 1GB වගේ RAM එකක් නම් රන් වෙන්නේ. ඔයාලට මේක 2GB 3GB වගේ කරගන්න පුළුවන්. ඉතින් ඒක හරියටම අපිට සාර්ථකයි කියන්න බෑ. මොකද ඔයාගේ ෆෝන් එක රූට් කරන්න ඕනේ. ඉතින් රූට් කරන එක ඔයාලා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් රූට් සිංහල කියලා YouTube එකේ සර්ච් කරගත්තාම රූට් කරන හැටි දැනගන්න. ඉතින් මේක මම සාර්ථකයි කියන්නේ නැහැ. මොකද ඔයා රූට් කරොත් එimhe ඔයාගේ ෆෝන් එකේ කම්පැනි එහෙම නැත්නම් ඔයාගේ උදාහරණයක් විදිහට Huawei ෆෝන් එකේ ඔයාගේ Huawei ෆෝන් එකක් කියන්නේ ඉතින් ඔයා රූට් කරොත් එimhe Huawei කම්පැනියත් එක්ක තියෙන ඔයාට අප්ඩේට් Huawei ෆෝන් එකට එන අප්ඩේට් මේ සියලු දේවල් ඔයාලට නැතිවීමේ හැකියාව තියෙනවා රූට් කරොත්. ඉතින් මම කියන්නේ රූට් කරන්න කියලා. ඉතින් මම අද කියන්නේ වෙන ක්‍රමයක්. ඔයාලා කරන්න ඕනේ මේකට පොඩි ඇප්ලිකේෂන් එකක් Google Play Store කරා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේක දැනට මිලියන 100ක් මිලියන 10ක් මිලියනයක් නෙමෙයි මිලියන 100ක් මේ ඇප්ලිකේෂන් එකේ යූසර්ස්ලා ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක ගැන වැඩි විස්තර Play Store එකෙන් බලා ගන්න. ඉතින් මම link එක description එකේ දාලා දෙනවා. ඔයාලට පුළුවන් link එකෙන් ගිහිල්ලා ඇප්ලිකේෂන් එක download කරගන්න. ඉතින් මම download කරන හැටි කියන්නේ description එකේ link එක තියෙනවා. link එකෙන් ගිහිල්ලා ඔයාලට මේ ඇප්ලිකේෂන් එක පහසුවෙන්ම download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් පෙන්නන්නේ ඇප්ලිකේෂන් එක මොකක්ද කියලා. ඔයාලට මෙතන පේනවා ඇති phone master කියලා ඇප්ලිකේෂන් එකක්. මෙන්න මෙතන tick icon එකක් වගේ නිල් පාට icon එකක් එක ෆෝන් මාස්ටර් කියලා මෙන්න මේ ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ මාර්ගයෙන් පුළුවන් අපේ ෆෝන් එකේ අනවශ්‍ය ෆයිල් මේ වගේ ගොඩක් ඒවා අපිට ඉවත් කරගන්න. ඒ කියන්නේ අපේ ෆෝන් එකේ ඩිලීට් කරන්න අපිට හොයාගන්න අපහසු සියලුම ෆයිල් මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ මාර්ගයෙන් අපිට හොයාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් බලමු වැඩි කතා නැතුව මේ ඇප්ලිකේෂන් එක කොහොමද යූස් කරන්න කියලා. මේ ඇප්ලිකේෂන් එක මුලින්ම යූස් කරන කෙනෙක් නම් ඔයාලට මේ ඇප්ලිකේෂන් එකට පර්මිෂන් දෙන්න වෙනවා යාළුවනේ. ඉතින් මේකට පර්මිෂන් දෙද්දි ඔයාලට එන සියලුම ඒවාට ඔයාලා allow දෙන්න. ඉතින් මම මේ ඇප්ලිකේෂන් එක යූස් කරන හින්දා ඒ කියන්නේ මම මේ ඇප්ලිකේෂන් එක යූසර්ස් කෙනෙක් හින්දා මට එහෙම ආවේ නෑ. ඉතින් මම ඔයාලට මෙන්න මෙතනින් කියලා දෙනවා. ඔයාලට මේක ගොඩක් ඔප්ෂන් බලාගත්තා. ඉතින් මෙතන junk file, phone cooler, phone boost, තව මෙන්න මෙතන power saving, clean WhatsApp මෙන්න මේවා ගොඩක් ඔප්ෂන් මේක ඔයාලට බලාගත්තා. තව යටට ගියොත් app lock, smart charger, smart cleanup මෙන්න මේ වගේ ගොඩක් ඒවා බලාගත්තා. ඊට අමතරව මෙතන home, toolbox, me කියලා මෙන්න මේවා ගොඩක් ඔප්ෂන් උත් ඊට අමතරව බලාගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ ඉතින් අපි දැන් කතා කරමු මේ ඔප්ෂන් එකක් ගැන වෙනම. ඉතින් මම ඉස්සරව මෙතන තියෙන boost now කියන ඔප්ෂන් එක එකපාරක් ක්ලික් කරගන්නවා. ඉතින් මේක ක්ලික් කරගත්තාම ඔයාලගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට ඔයාලට බලාගත්ත හැකි system app ඊළඟට තවත් එකක් යටින් ඔයාලට බලාගත්ත. ඉතින් ඔයාගේ ෆෝන් එක මෙන්න මේ phone boost කියන එක මගින් ඔයාගේ ෆෝන් ස්කෑන් වලට බලාගෙන යට ඉතින් මේකේ මාර්ගයෙන් ඔයාලගේ ෆෝන් එකට තියෙන වෛරස් ඉතින් මේ වගේ ගොඩවා මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ මාර්ගයෙන් චෙක් කරනවා. ඉතින් මෙතනින් ඔයාලට ගියාම ඊළඟ ඔප්ෂන් එක ගැනත් අපි කතා කරනවා. ඉතින් මෙතනින් ඔයාලට බලාගත්ත ඊළඟට තවත් ඔප්ෂන් තියෙනවා power saving, phone cooler. ඉතින් මේකේ ඔයාලට එතෙන්දී ගියාම තවත් ඔප්ෂන් ගොඩක් බලාගත්තා. ඉතින් මම ඔයාලට කෙටියෙන් මේ හැම ඔප්ෂන් එකක් ගැනම කියන්නම්. මොකද හැම එකක් ගැනම ඔයාලට පැහැදිලි කරන්න ගියොත් වීඩියෝ ගොඩක් දික් වෙනවා.
හරියන්නේ ඊළඟට තියෙන ඔප්ෂන් එක තමයි අපිට ගොඩක් වැදගත් වෙන්නේ ෆෝන් කූලර්. ඉතින් මෙන්න මේ ඔප්ෂන් එක මගින් අපේ ෆෝන් එක යම් තාක් දුරට රත් වෙලා තියෙනවා නම් ඉතින් රත් වෙලා තියෙන සෙල්සියස් අංශක ගාන මෙන්න මේක මගින් අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ අනවශ්‍ය දේවල් රන් වෙනවා නම් ඒ කියන්නේ මොකක් හරි Facebook ගිහිල්ලා ඔයාලට Facebook ඇප්ලිකේෂන් එකේ ඔයා ආයෙ හැම ඒක කට් කරලා හෝම් බටන් එකේ ඔයා යනවා ආයෙ YouTube ඇප්ලිකේෂන් එක. ඉතින් ඒතකොට ඔයාගේ ෆෝන් එකේ Facebook ඇප් එකත් රන් වෙනවා. ඉතින් ඒතකොට ඔයාගේ ෆෝන් එකේ අත දුර රත් වීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙන් පුළුවන් ෆෝන් කූලර් කියන එකපාරක් ඔයාලා ක්ලික් කරගත්තාම ඔයාලගේ ෆෝන් එක රත් වෙලා තියෙන ගාන මෙන්න මෙතනින් සෙල්සියස් අංශක වලින් බලාගත්තා. ඉතින් ඔයාලට බලලා ඇතේ මගේ දැන් සෙල්සියස් අංශක 31.0ක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන යටම තියෙනවා කූල් ඩවුන් කියලා එකක්. ඒක එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරාත්තම ඔයාලට මෙන්න මේ වගේ ෆෝන් එක කූල් ඩවුන් වෙලා මෙන්න මෙතන ඔයාලට බලාගත්ත හැකි. ඊළඟට යන්නේ මෙන්න මෙතන ඔයාලට බලගත්තා ජංක් ෆයිල් කියලා. ඉතින් මේ ජංක් ෆයිල් කියන්නේ ඔයාගේ ෆෝන් එකේ අනවශ්‍ය ෆයිල්. ඉතින් ඔයාලා ෆයිල් මැනේජර් ඔයාලගේ එහෙම නැත්නම් ෆයිල් එකට ගිහිල්ලා බලුවොත් ඔයාලගේ තියෙනවා නිකන් ඕපන් වෙන්නේ නැති ෆයිල්. එහෙම නැත්නම් ඕපන් වෙන්නේ නැති ෆයිල් ඔයාලගේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් මේවා අපි ඩිලීට් කරන්න ඔයා ෆෝන් එකේ යූස් කරන. එහෙම නැත්නම් ඔයා ෆෝන් එකට අලුතෙන් ඇප්ලිකේෂන් එකක් ගත්තොත් මෙන්න මේ ෆයිල් ඔයාගේ ෆෝන් එකට ඔටෝමැටික්ම එනවා. ඉතින් මේවා අපේ ෆෝන් එකට එන්න ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ඔයා නොදැනුවත්වම ෆුල් වෙනවා. එහෙම නැත්නම් ස්ටෝරේජ් එක ඔයාගේ වැඩි වෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාට ආය ෆෝන් එකේ ස්ටෝරේජ් එක යූස් කිරීමේ හැකියාව අඩු වෙනවා. ඉතින් මේකට විසඳුමක් විදිහට මෙන්න මේ ජංක් ෆයිල් කියන එකපාරක් ඔයාලා මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න. ක්ලික් කරාත්තම ඔයාගේ ෆෝන් එකේ තියෙන අනවශ්‍ය සියලුම ෆයිල් මෙන්න මේ ඇප්ලිකේෂන් එක මාර්ගයෙන් ඔයාගේ ෆෝන් එකේ චෙක් කරනවා. ඉතින් ඔයාලට බලන්න දැනට මගේ MB ඔයාලට තාම පේනවා. ඉතින් මගේ ෆෝන් එකේ ස්කෑන් වෙනවා. ඉතින් මෙහෙම ඔයාලට ගියාම මෙන්න මෙතනින් ඔයාලට පෙන්නයි මෙන්න මෙතන ඔයාලට ඔයාගේ ෆෝන් එකම ස්කෑන් වුණාම මෙන්න මෙතන ක්ලීන් කියලා එකක්. ඉතින් ඔයාලට බලලා ඇත්ත මගේ දැනට MB 593ක අනවශ්‍ය ෆයිල් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට මෙන්න මෙහෙම ක්ලීන් කියන එක එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තාම මෙන්න මේ ජංක් ෆයිල් සියලුම ඒවා මෙන්න මේ ඇප්ලිකේෂන් එක මාර්ගයෙන් ඉවත් කරලා දානවා. ඉතින් මේක ගොඩක් ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ඉතුරු කරගන්න මෙන්න මේ ඇප්ලිකේෂන් එක ගොඩක් අපිට ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඒක නම් මතක් කරනවා යාළුවනේ. ඊට පස්සේ ඔයාලට බලන්න පවර් සේවින් කියලා එකක් තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාගේ ෆෝන් එකේ බැටරි කැපැසිටි එක එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ බැටරි යූස් වෙන ප්‍රමාණය යම් තාක් දුරට පාලනය කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ මෙන්න මේකේ ඔයාලා එකපාරක් ක්ලික් කරගත්තාම ඔයාගේ ෆෝන් එක මෙන්න මේ විදිහට මේගොල්ලෝ ස්කෑනින් කරනවා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ රන් වෙන අනවශ්‍ය දේවල් මෙන්න මේක මගින් ක්ලෝස් කරලා දාලා ඔයාගේ ෆෝන් එකේ බැටරිය බහින එක යම් තාක් දුරට මෙන්න මේ ඇප්ලිකේෂන් එක මාර්ගයෙන් පාලනය කරනවා. මෙන්න මේ ඉදිරිය යන්නේ. ඉතින් මගේ ඔයාලට දැනටමත් පේනවා ඇති මගේ ෆෝන් එකේ අනවශ්‍ය ඇප්ලිකේෂන් 21ක් දැනට රන් වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙහෙම බලාගත්ත හැකි. ඉතින් මෙන්න මෙතනින් ඔයාලා මෙන්න මෙතන මේක ක්ලික් කරගත්තාම ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට ඒ සියලුම අනවශ්‍ය ඇප්ලිකේෂන් මෙන්න මේ ඇප්ලිකේෂන් එක මාර්ගයෙන් ක්ලෝස් කරලා දානවා. හරියන්නේ. ඉතින් මම ඊළඟ ඔප්ෂන් ගැන කතා කරන්න යන්නේ නැහැ. මොකද වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක මෙහෙම දික් වෙන්න ඔයාලට මේ වීඩියෝ එක තරමක් අපහසු වීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඉතින් අපි වීඩියෝ එකක් බලද්දි සාමාන්‍යයෙන් ඔයාගේ data වැය වෙනවා. ඉතින් මේවා ගොඩක් ප්‍රශ්න වලට ඔයාලා මුහුණ දෙනවා. ඉතින් මම හින්දා තමයි මේ වීඩියෝ පුළුවන් තරම් කෙටි කරලා හැදුවේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ හැම ඔප්ෂන් එකකටම ගිහිල්ලා මෙන්න මේ වගේ ඔයාගේ ෆෝන් එක යම් තාක් දුරට හිර වෙන ගතිය එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ ගේම් එකක් ප්ලේ කරද්දී රත් වෙන ගතිය මේ හැමදේම මෙන්න මේ ඇප්ලිකේෂන් එක මාගේ යම් තාක් දුරට පාලනය කිරීමේ හැකියාව තියෙනවා. මොකද මම ඉතින් මේ ඇප්ලිකේෂන් එක ගැන කතා කරන්න ප්‍රධානම හේතුව මිලියන 100ක් මිලියන 10ක් 15 නෙවෙයි මිලියන 100ක් යූසර්ස්ලා ඉන්න හොඳ කමෙන්ට් තියෙනවා. ඉතින් ඔයාලට Google Play Store ගිහිල්ලා තියෙන කමෙන්ට් හොඳ ඒවාද නරක ඒවාද කියලා ඔයාලට බලාගෙන මේ හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ? මේ වගේ ඉස්සරහට බලන්න අවශ්‍යද? කරන්න තියෙන පොඩි වැඩ වීඩියෝ එකට තියෙන රත් පාට subscribe කියන බටන් එක එකපාරක් ක්ලික් කරගන්න මතක ඇතුව. ඉතින් එතනින් එන bell icon එක all notification ක්ලික් කරගත්තොත් මම වීඩියෝ දාපුවම notification මාර්ගයෙන් ගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. නොදන්න යාළුවන්ට වීඩියෝ මතක ඇතුව share කරන්න. මොකද ඒ යාළුවන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම අපි SL මෙනු